Hello hello boys, මේ පෝස්ට් එක බලන්න චුට්ටක් ඔයාලා. මේ පෝස්ට් එක මට කම්පැනි එකෙන් දුන්නේ දිනු 2006 කියන ප්‍රොමෝ කෝඩ් එකට මචං. ඇවියේටර් එකට ෆ්‍රී ස්පින් දෙන විදිය රුපියල් 3000ට රුපියල් 500ක් ඔයාලට හම්බ වෙනවා නොමිලේ. හැම සවුන්දම රුපියල් 7000ට රුපියල් 1250ක් හම්බ වෙනවා, රුපියල් 10000ට රුපියල් 2000ක් හම්බ වෙනවා, රුපියල් 15000ට රුපියල් 3000ක් හම්බ වෙනවා. මේක මචං අර බෝනස් එකක් නෙමෙයි, මේක කෙලින්ම ඔයාලගේ මේන්ලි ඇකවුන්ට් එකට එන්නේ හැම සවුන්දම දිනු 2006 කියන ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරොත් එහෙම මචං. ඉස්සරහින් වීඩියෝ එකෙන් සෙට් වෙමු අපි. ඉස්සරහ වීඩියෝ එකෙන් අපි සෙට් වෙමු මචං. වීඩියෝත් එක දිගටම රැඳිලා ඉන්න කියලා කියනවා. හොඳ වීඩියෝ එකක් තියෙන මචං. අර රුපියල් 2000 වගේ ඩිපොසිට් කරලා රුපියල් 4000ක් වගේ හොයාගන්න විදියක් තමයි තියෙන්නේ. අවුලක් නෑ උඹලා ගේමක් ගහගෙන ඉන්නලා. මම නම් කියන්නේ මචං මේකේ අඩුම රුපියල් තුන් හාරදහක්වත් ඩිපොසිට් කරලා මචං මැච් එකක් ගහන්න උත්සාහ කරපල්ලා. අඩු ගානකින් මැච් එකක් ගහන්න අමාරුයි බං ටිකක්. හරි බං එලා මම එහෙනම් මෙතනින් නතර වෙනවා. ඉස්සරහ වීඩියෝ එකෙන් සෙට් වෙමු. බුදු සරණයි, ජය වේවා. Hello hello welcome boys and girls. Dinu of Eman YouTube channel එකෙන් බං අලුත් crash game analyze video එකක් ගෙනාවා. මම මචං රුපියල් 2000ක් වගේ ඩිපොසිට් කරේ. 3000ක් විතර හදාගත්තට පස්සේ තමයි මට ටාගට් මීටර් එකට ආවේ වීඩියෝ එකක් දැම්මා නම් හරි කියලා. මං වීඩියෝ දාන එක නවත්තන්න හිටියේ බං. එක එක කබ්බෝ ඇවිල්ලා කමෙන්ට් කරනවා. ඇත්තටම මචං වීඩියෝ දාන්න ඕනේ නෑ, මේකෙන් හම්බෙන සල්ලි මට හොඳටම ඇති. මචං මං 2000ක් දාලා 4000ක් වගේ හොයන තමයි ටාගට් එක තියන් ඉතින් 3000ක් විතර හොයාගත්තට පස්සේ තමයි මචං වීඩියෝ එකක් දාන්න ඕන කියලා හිතලා ස්ක්‍රීන් රෙකෝඩ් එකක් ගත්තේ. ඔයාලා මචං තාම ලංකාවට මේ අවේලබල් ත්‍රිපල් ස්ටාර් ඇකවුන්ට් එකක් නම් හදන් ඉන්නේ. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති යුරෝප් කන්ට්‍රි වලට අදාළ ඇකවුන්ට් එකක් හදාගන්න ඕන විදිය දිනු 2006 කියන ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා හැදුවොත් එහෙම හැම සවුන්දම ඔයාලට හම්බ වෙනවා. රුපියල් 750ක මුදලා මචං එවියට ගේම් එක සෙල්ලම් කරන්න පුළුවන්. ඒකෙන් ඔයාලට කිසි ප්‍රශ්නයක් නෑ. මම ඩිපොසිට් ඇන්ඩ් විත්ඩ්‍රෝ කරන්න ඕන මේ කෑෂ් ඒජන්ට්ගේ නම්බර් එක දෙන්න මේ දාලා තියන්නම් මචං ඩිස්ක්‍රිප්ෂන් එකේ. නැත්තම් මේ ඩිස්ප්ලේ එකේ මේ දාන්නම්. ඔය නම්බරේට ඔයාලා මැසේජ් එකක් දාලා ඔයාලට කෝටියක් වුණා ඩිපොසිට් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. විනාඩි 5ක් වගේ පොඩි කාලයක් යන්නේ. 100%ක් විශ්වාසවන්තව ඩිපොසිට් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මතක් ඔයාලා දිනු 2006 කියන ප්‍රොමෝ කෝඩ් එකෙන් ඒ ට්‍රිපල් ස්ටාර් ඇකවුන්ට් එක හදාගත්තොත් ඔයාලට ෆ්‍රී ස්පින් 10ක් හම්බ වෙනවා ඇවියේටර් එකේ. ඒ වගේම රුපියල් 750ක මුදලක් හම්බ වෙනවා. ඒක ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නෑ මචං. මම මේකට රුපියල් 500ක් බෙට් එක දානවා. බලමු බං මොකද වෙන්නේ කියලා. අප්පට සිරි වුණා. එක හත්ත දැනෙන් පිපුරුවා නේද මචං. බලමු. මම මේකට 1000ක් දානවා මචං. මේක සමහරට යන්නත් ඉඩ තියෙනවා, ෂුවර් නෑ. ඒත් මං 1000ක් දැම්මා. ගියේ නැත්තම් අප්පට සිරි වෙනවා කියන තමයි තියෙන්නේ. අප්පට හික් කඩු වෙනවනේ හුත්ත. ඉතින් කුණු හරපත් කියවෙනවා මචං. ඒක හිතන්න එපා උඹලා. වොයිස් එක ගැන හිතන්න එපා බං. මේ දවස් ටික ටිකක් සනීප නෑ. මම මේකට බෙට් එකක් දැම්මේ නෑ. මම මේක අතෑරියා මචං. මොකද බැලන්ස් එක ආයේ 2000ට බැස්සා. අවුලක් නෑ බං. මං ඩිපොසිට් කරේ 2000යි රුපියල් 400 මේ 400ක් කියමු, රුපියල් 400ක ප්‍රොෆිට් එකක ඉන්නේ. 500ක් දානවා. මේක ටාගට් එක මචං. මේක පහ යන රවුන්ඩ් එකක්. පහෙන් තමා කඩන ටාගට් එක තියන් ඉන්නේ මචං. මේක පහ යන්න ඕන අනිවාර්යෙන්. මං ඇනලයිස් කරපු විදියට මේක පහ යන අප්පට හික්කවල වෙන හුත්ත සිග්නල් යන ඕනේ. බලපං ඉතින්. මේක අනිවාර්යෙන් පහ යන්න ඕන රවුන්ඩ් එකක්. ඒක පහ ගියාට වැඩක් නෑ කියපන්කො ඉතින්. අයියෝ අයියෝ අවුලක් නෑ මචං. මං මේ බෙට් එක දාපු එකත් අනිවාර්යෙන් පහ පයින් රවුන්ඩ් එකක්. කලින් එකත් මචං පහ පැනලා තිබ්බා. මේකත් පහ පයින් ඕන අනිවාර්යෙන්. අවුලක් නෑ. ඔයාලා පහ පයින් රවුන්ඩ් එකක් තියන් ඉන්නවා නම් පහ පයින්නවා කියලා ෂුවර් කරන්න එපා. උපරිම දෙකෙන් තුනෙන් වගේ ගලව ගන්න ටාගට් එක. මේක මචං අනිවාර්යෙන් පහ පයින් ඕන. මේක පහ පැන්නේ නැත්තම් බං මේ කිසිම තේරුමක් නෑ. බලන් ඉඳලා බලන් ඉඳලා දැන් මේ රුපියල් 200ක් අනිවාර්යෙන් පහෙන් ගලවන්න තමා. පහට මෙහෙන් ගලවන්න නෑ. පහ පයින්නම ඕන. මං කිව්වා වගේම පහ පැන්න මචං. කලින් රවුන්ඩ් පහ පයින්න ඕන රවුන්ඩ් එකක් තමා. බැලන්ස් එක නම් හදාගත්තා මචං. 4000ක් හදාගත්තා. 200 ගන්න වැඩක් නෑ. 4000 ඕන. මං 2000 ඩිපොසිට් කරා. 2000ක් දාලා 2000ක් හොයාගත්තා. එහෙම. ඒ ඇති මචං මට හොඳටම අද දවසේ වියදමට 24ට ගියා. බලන්න දෙයක් නෑ මචං මේක ළඟ පුපුරනවා. 500 බෙට් එකට දැම්මා ෂුවර් නෑ ළඟ පුපුරන්න ඉඩ තියෙනවා.. මං කිව්වේ 1.56න් පිපුරුවා. ආයෙ බැලන්ස් එක බැස්සා. ඔබ සරණයි කියන්න තමයි තියෙන්නේ, මොනා කරන්නද? 4000 හදනවා මචං, 4000 හදලම තමයි නවත්තන්නේ. රුපියල් 3000 බෙට් එක දැම්ම 1.30න් ගලවන්න. ඔයාලට ලොකු බැලන්ස් එකක් තියෙනවා නම් ලොකු ගාණක් දාලා අඩු ගාණකින් කඩා ගන්න. ප්‍රොෆිට් එකක් තියෙනවා. එහෙනම් කොල්ලෝ අපි කැපුණා. ටටා බයි.